ලස්සන කොඩි දාලා පඩි දාට ඉරිදට කවුද කොල්ලා අඩි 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 පල්ලගේ කර දානේ කට කොටා ලුටේ ඕනා දී කර ඩොකා ඩොකි උනා බොලා බර දින්නේ අපි ගානෝ ඒ අඩි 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 අඩි. රින් රින් දාගෙන මගේ සයිකලේ බල්ලෝ බැන්නේ පෙනි පෙනි තමයි වින් කළේ. ආටි දාගෙන තත්ත ගාගෙන තමයි try කළේ. බැන්නට මල්ලි අපි තමයි හොඳටම කළේ. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ. අම්මගේ රෙද්ද. අපේ ලෝකෙට ප්‍රශ්න ගොඩයි අපි ඒවා මැදි හැදුනේ. ඇත්තට දන්නේ නෑ කිකිලිද බිත්තරේද මුලින් හැදුනේ. අය මල්ල නැද්ද ඇඳුනේ අංජනන්ගේ බඳුනේ. ඈතට ගිය බං උල්කා පත්තේ පුකටද පිටට ලොකු කොටු බලබල බලුවම් බටු. කැප්ෂන් එකේ චබිලු ඒ ඇත්තට බැලුවම කටු. බොරුවට බුම්බන් උඩින් යන්නේ දාගඩ වගේ තටු. දැන් නම් ඉන්නේ පොෂ් වෙලා ඉස්සර කෙල්ල හොටු. හුතමෙතුරු සුළඟ ළඟට වලාව. මූරිය පෑගුණ ගමන් තමයි එළියට ගන්නෙ කලාව. ටැටරේ අදින් නෑ කඳු යන්නේ තැලි තලාව. තනකොළ මැෂින් එකෙන් කපන්නේ බං ලඳු කලාව. මිස් කරගන්න එපා බං සද්දෙට අහපන් පපරේ. නටවල ගන්න කෙල්ල කොල්ලෝ ගමේ නගරේ. එදිරි මුන්නි කතා දිග තප්පර කට තැඹරේ. මල්ලි පින්කඩ ගත්තොත් තමයි එතර වෙන්න වෙන්නේ කතරේ. මම පද මට දාගෙන දෙකක් වාඩිය මඩු. මැණිකෙක්ගේ තාත්තා පත්තරේ අරන් වාඩි වුණා පුටුවෙන්. කැහි පොට්ට ගහගෙන විස්තර දන්න හින්දා නඩුවෙන්. මැණිකෙට දෙකක් කිව්වා මම සිංහල නෙමේ කඩුවෙන්. අජ දාලා වැඩ දාලා උනා බොක හැන්දෑවට බොන්නර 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 කලා කියලා බල කලා ඇදි ගෙන අද පුතේ වට බොන්නර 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 දීපා. පට්ටනේ නේ ඈ ඒකනේ. ඒ ටියුන් කරලා ගනින් ජනා. මට ඕනේ නෑ කාගේවත් ළඟ පොර වෙන්න. අය සැලකුව සලකන්නේ මම කොර වෙන්න. වරදින්න නෙවෙයි ඕන කටත් හරියන්න. පරදින තොන දවසක කොළො රජ වෙන්න. ජීවිත කෙටි නිසා හිනා වෙලා ඉන්න ඕන. කන්න ඕන බොන්න ඕන ආතල් එකේ ඉන්න ඕන. ලොවේ දවසක අම්මා තාත්තා සනසන්න ඕන. මුල අමතක උන්ට කන පැලෙන්න දෙන්න ඕන. ඇඹර යකඩ උන දැවෙන ගින්දර මේ පපුවේ තියන්. කරදර එක පිට අවනනේ කඳුළු හලන්. හිත හොඳ කොල්ල තියාගන්න හොඳට මතක්. අපිට එක දුන්නොත් අනිත් පැත්තට එකට දෙකක්. රිටර්න් එක එන්නේ එකට දෙක බැගින්. පැහැදිලිනේ? අපේ පාටි නම් මම පින මලේ රෝලින්. නවතලා දෙන්නේ බවුන්ස් එක හරහට දෝතින්. මේවා සප්ලිමන්ට් පපුවට හයි ප්‍රෝටීන්. ලවර් චිල් එකක් ඉරිදට නැත්තම් බෝරින්. කරොල කියවද්දි දන්නව සුදු මූණ. පොඩි උනත් පොඩි මීටරේ වැඩ තාම. ඩෙලි සැප තිබ්බ නිවන නෑ ළඟ පාත. පදමට ගත්ත නිසා ගෙදරින් අඩු තාම. ඉන්නේ පොළොවේ නිසා දකින්නේ පැරල ළඟ බ්‍රෑන්ඩ් එක. තමයි ඔය දැන් ඉන්න කොල්ලෝ අවස් වෙනකොට ඔය ටින් can එකක් පොඩ්ඩක් කටේ අලාගෙන බජහුවක් දාලා තමයි ගෙවල් වලට එන්නේ. එහෙම තමයි කොල්ලෝ කියන්නේ. ඕවා පොඩ්ඩක් තොල කට ගානේ නැති උන් කිසිම මෙලෝ රහක් නෑ ලු ඔය. ඒකනේ..